SLT within online learning සහ online working සඳහා ඇදහිය නොහැකි data දීමනා GB 30ක් රුපියල් 195යි GB 100ක් රුපියල් 490යි අඩුම මිලට වැඩිම data SLT වෙතින් සැප්තැම්බර් 5 සිරසුරාදා සිරස්තල ගෙනගන්නා නිව් ඩයමන්ඩ් නෞකාවට නාවිකයින් ගොඩවෙයි. ඉන්ධන ගබඩාවට හානියක් නැහැ. නෞකාව ගොඩබිම සිට සැතපුම් 42ක් දුරට රැගෙන යයි. නෞකාවේ කපිතාන්ට එරෙහිව නීතිය ක්‍රියාත්මක කරනවා සමුද්‍රීය පරිසර අධිකාරිය කියයි. නැවේ කපිතාන්වරයාට සහ අකාර්ය මණ්ඩලයට අදාළව නීතිමය කටයුතු ශ්‍රී ලංකා පොලිසිය මාර්ගයෙන් අපි මේ වෙද්දී ආරම්භ කළ තියෙනවා. මහා විනාශයක් වැළැක් වූ සමට තුති ජනපතිගෙන් ට්විටර් පණිවිඩයක්. ශ්‍රී ලංකා රේගුවෙන් කහ කිලෝග්‍රෑම් 18,000ක් සොරකම් කළ සැකකරුවන් 9 දෙනෙකු අත්අඩංගුවට. සැකකරුවන් සන්තකේ රුපියල් කෝටි 4.5ක්. මද්‍රව්‍ය ජාවාරම්කරුවෙකුගේ කෝටි ගණනක ගිණුමක් සොයා ගැනේ. පානදුරේට මත්කුඩු බෙදෙන පුද්ගලයෙකුත් අත්අඩංගුවට. පානදුරට කොයි වගේ තැන්වලද තියෙන්නේ? ඇල්කොහොල් අඩංගු හෑන්ඩ් සැනිටයිසර් භාවිත කරන්න. ලෙඩ රෝග ඇති කරන විෂ බීජවලට එරෙහිව සටන් කරන්න. හඳුන්වා දීමේ මිල රුපියල් 350යි. වඩාත්ම සිනිඳු රැවුල බෑමකට Big Easy 2 රේසරය හරිම සුමුදුයි. From Ada Derana, this is Ada Derana Prime Time with Dilka Saman Mali and Sanka Amrajit. Live from Studio 24 in Colombo. ආයුබෝවන් ඔබ අදත් එක්වන්නේ ශ්‍රී ලංකාවේ අංක 1 සහ විශ්වසනීයම පුවත් විකාශය අද දෙරණ 6:55 සමගින්. නිව් ඩයමන්ඩ් නෞකාවේ ගින්න පැතිරී යාම මැඩ පැවැත්වීම හේතුවෙන් එහි ඉන්ධන ගබඩා සංචිතවලට ගින්නෙන් හානියක් සිදු නොවන බවට ශ්‍රී ලංකා නාවික හමුදාව තහවුරු කරනවා. නාවික හමුදාව පවසන්නේ නෞකාව තවදුරටත් මුහුද මැදට ගෙන යාම සඳහා නාවිකයින් පිරිසක් නැවට ගොඩ වූ බවයි. මේ අතර නිව් ඩයමන්ඩ් නෞකාවේ ගිනි මැඩ පැවැත්වීමට කටයුතු කරමින් සිටින සියලු පාර්ශවයන් වෙත ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සිය කෘතවේදී ස්තුතිය පළ කරනවා. ශ්‍රී ලංකාවට නැගෙනහිර මුහුදේ සංගමන් කන්ද තුඩුවේ සිට නාවික සැතපුම් 38ක් පමණ දුරින් ගැඹුරු මුහුදේදී බොරතිල් සහ ඩීසල් රැගත් නිව් ඩයමන්ඩ් ඉන්ධන නෞකාව පසුගිය 3 වනදා ගිනි ගැනීමකට ලක් වුණා. ඒ නෞකාවේ එන්ජින් කාමරයේ බොයිලරුවක සිදු පිපිරීමක් හේතුවෙන් එම ගින්න හටගත් අවස්ථාවේ ශ්‍රී ලංකා ගුවන් හමුදාව ලබාගත් දර්ශනයි මේ. ගින්න පිළිබඳ සැලවීමත් සමග ක්‍රියාත්මක වූ ශ්‍රී ලංකා නාවික හමුදාව සහ ගුවන් හමුදාව වහා ගින්න මැඩ පැවැත්වීමේ කටයුතු ආරම්භ කළා. ඊට මෙරට වෙනත් ආයතනද එක් වූ අතර ඉන්දිය නාවික සහ වෙරළ ආරක්ෂක දෙපාර්තමේන්තුවේ නෞකාද එක් වුණා. ඒ අනුව පැය 35ක පමණ කාලයක් පුරා සිදු කළ දැවන්ත මෙහෙයුමකින් පසුව ඊයේ පස්වරු 6ට පමණ නෞකාවේ ගින්න පැතිරීම පාලනය කරනු ලැබුවා. ඒත් තවදුරටත් ගිනි නිවීමේ කටයුතු සිදු කරනවා. ඉකුත් 3 වනදා නිව් ඩයමන්ඩ් නෞකාවේ ගින්න හටගන්න අවස්ථාවේදී එය ශ්‍රී ලංකාවට නැගෙනහිර මුහුදේ සංගමන් කන්ද තුඩුවේ සිට නාවික සැතපුම් 38ක් පමණ දුරින් පැවති අතර ඊයේ පස්වරු වන විට එය ගොඩබිමට නාවික සැතපුම් 20ක් දක්වා ආසන්න වුණා. කෙසේ වෙතත් ALP වින්ගර් ටග් යාත්‍රාව උපයෝගී කරගනිමින් නෞකාව ගොඩබිමින් නාවික සැතපුම් 42ක් දක්වා දුරට රැගෙන යාමට මේ වන විට කටයුතු කර තිබෙනවා. මේ ඊයේ දිනේදී නිව් ඩයමන්ඩ් නෞකාවට ගොඩ වූ පිරිස් එය ටග් යාත්‍රාවට සම්බන්ධ කර ගැඹුරු මුහුද රැඳගෙන යාමට කටයුතු කළ ආකාරයයි.
නාවික හමුදාව පවසන්නේ ගැඹුරු මුහුදේ සුළඟේ වේගය වැඩිවීම හේතුවෙන් වරින් වර ගිනි පොකුරු ඇතිවීමේ අවදානමක් ඇති බවයි. සවස් භාගයේ වන විට මේ සඳහා ක්‍රියාකාරීව නෞකා සහ ටග් යාත්‍රා 11ක් සම්බන්ධ වෙලා තිබ්බා. ඒ අනුව අපිට හවස් භාගයේ වන විට මෙහි ගින්න සෑහෙන අවම ප්‍රමාණයකට පත් කරන්නට පුළුවන් වුණා. ඒ අනුව ගින්නේ පැතිරීම පාලනය වෙලා තිබ්බේ. මේ වන විට තත්ත්වය අනුව නෞකාවේ තෙල් ගලා යාමේ කිසිම අවදානමක් නැහැ. ගින්න ගොඩාක් සාර්ථකව පාලනයකට යටත් කරගෙන තියෙනවා මේ වන විට. ඊයේ රාත්‍රියේදී තීරණය කෙරුවා මෙම නෞකාව නැවතත් ආරක්ෂිත මුහුදු කලාපයක් වෙත ඇදගෙන යාම සඳහා එම කාර්යය සඳහා වින්ග්ලර් නැමැති ටග් යාත්‍රාව භාවිතා කරා අනිකුත් නෞකාවන් ගින්නත් සමග සටන් කරන අතරතුර මේ වෙනකොට මුහුදේ තත්වය යම් මට්ටමකට රළු ස්වභාවයක් ගෙන තිබෙන නිසා මෙම කාර්යය තරමක් සිතුවට වඩා සෙමින් සිදු වෙනවා. මේ අතර ගලවා ගැනීමේ ජාත්‍යන්තර සමාගමේ තක්සේරුකරුවන් සිව් දෙනෙකු හෙට උදෑසන දිවයිනට පැමිණීමට නියමිතව ඇති අතර නෞකාව අයත් සමාගම විසින් එහි ඉදිරි කටයුතු සිදු කිරීම සඳහා ස්මිත් නැමැති ගලවා ගැනීමේ සමාගමකටද භාර දී තිබෙනවා. වෙළඳ නෞකා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා විසින් නම් කරන ලද ගලවා ගැනීමේ ජාත්‍යන්තර සමාගමේ තක්සේරුකරුවන් 4 දෙනෙක් හෙට උදෑසන වන විට දිවයිනට පැමිණීමට නියමිතයි. ඒ අය නාවික හමුදාවේ අධීක්ෂණය මත නෞකාව වෙත සම්පූර්ණයෙන්ම ගින්න නිමා අවසන් වූ නෞකාව වෙත රැගෙන යාමට බලාපොරොත්තු වෙනවා. නැවේ ඉදිරි වැඩ කටයුතු කරගෙන යාම සඳහා ගලවා ගැනීමේ සමාගමක් නම් කොට තිබෙනවා. එම සමාගමේ විශේෂඥවරු දිවයිනට පැමිණීමට නියමිතයි. අපිම ගින්න නිවා දැමුවාට පසු අපි නාවික හමුදාවේ අධීක්ෂණය යටතේ ඒ අය නෞකාවට ගොඩ වී තක්සේරු වාර්තාවක් ලබා දීමෙන් පසු ඒ අයගේ නිර්දේශ මත නෞකාව ඉදිරි කටයුතු කරගෙන යනවා ඇති. ශ්‍රී ලංකාවේ වෙළඳ නැව් දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂක ජෙනරාල්තුමත් නැවේ හිමිකරු නැවේ ඒජන්ත සහ නැවේ රක්ෂණ ඒජන්ත කියන මේ සියලු ආයතන සහ පුද්ගලයන්ගේ එකමුතුවෙන් තමයි නැවේ ඉදිරි කටයුතු සිද්ධ කිරීමට බලාපොරොත්තු වෙන්නේ. සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරිය හැටියට අපි හිටිය ස්ථාවරයේ තදින් සිටිනවා. මේ කිසිසේත් අපේ සමුද්‍ර කලාපයට ඇතුළත් විය යුතු නැහැ. මෙම අනතුරටපත් වූ නැවෙන් අනිත් තවත් නැවකට තෙල් හුවමාරු කරනවා නම් එවැනි කාර්යයක් සිද්ධ විය යුත්තේ අනිවාර්යයෙන්ම අපේ සාගර කලාපයෙන් එහා කියන ස්ථාවරයේ අපි ඉන්නවා. අපි ඒ ස්ථාවරයේ අදාළ ආයතන වල දැනුම් දීලා තියෙනවා. සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරිය වශයෙන් අපි මේ වෙද්දී මේ දක්වා අපි රටක් වශයෙන් වියදම් කරපු සියලුම මුදල් ප්‍රමාණය රක්ෂණ සමාගම හරහා ලබා ගන්න මේ වෙද්දී කටයුතු කරන්න අවශ්‍ය නීතිමය කටයුතු සූදානම් කරගෙන පවතිනවා. ඒ වගේම මේ නිසා වුණු අනිකුත් හානි පූර්ණ කර ගැනීම සඳහා වුණු සියලුම රක්ෂණ වරණ ලබා ගැනීම සඳහා අවශ්‍ය නීතිමය කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේ මේ වෙද්දී නැවේ කපිතාන්වරයාට සහ කාර්ය මණ්ඩලයට අදාළව නීතිමය කටයුතු ශ්‍රී ලංකා පොලිසිය මාර්ගයෙන් අපි මේ වෙද්දී ආරම්භ කළ තියෙනවා. මේ අතර නිව් ඩයමන්ඩ් නෞකාවේ ගිනි මැඩ පැවැත්වීමට කටයුතු කරමින් සිටින සියලු පාර්ශවයන් වෙත ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සිය කෘතවේදී ස්තුතිය පළ කර තිබෙනවා. සිය ට්විටර් ගිණීමේ සටහනක් තබමින් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා කියා සිටින්නේ ගින්න මැඩ පැවැත්වීම සඳහා තම ජීවිත අවදානමට ලක් කරමින් ක්‍රියාන්විතයේදී සිටින ශ්‍රී ලංකා නාවික හමුදාව, ශ්‍රී ලංකා ගුවන් හමුදාව, ශ්‍රී ලංකා වරාය අධිකාරිය සහ ඉන්දීය ආරක්ෂකාංශ වෙත තම හදපිරි ස්තුතිය පිරිනමන බවයි. සිය සමුද්‍රීය ජෛව සම්පත ආරක්ෂා කර ගැනීමෙහිලා ඔවුන්ගේ මෙහෙවර බෙහෙවින් අගය කරන බවද ජනාධිපතිවරයා පවසා තිබෙනවා. සෙලාන් බැංකුව සුහද හදක් ඇති දේශීය බැංකුව. සෞඛ්‍ය සේවාව පළාත් සභාවලට මුළුමනින්ම පවරා තිබුණේ නම් COVID-19 වසංගතය හමුවේ ශ්‍රී ලංකාව දැක් වූ ප්‍රතිචාරයේ කාර්යක්ෂමතාව බොහෝ සෙයින් වෙනස් වන්නට තිබූ බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. ජනාධිපතිවරයා මේ බව ප්‍රකාශ කළේ අද කැලණියේදී පැවති උත්සවයකට එක්වෙමින්. කැලණිය බොල්ලෑගල මානෙල්වත්ත නාගානන්ද අන්තර්ජාතික බෞද්ධ අධ්‍යයන ආයතනයේදී රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය විසින් සංවිධානය කර තිබූ යහපත් සීමාවාසිකයා දෙදින වැඩමුළුව අද පෙරවරුවේ ආරම්භ වුණා. ඒ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන්. I started my career in the army. Very often we have to visit the military hospital. So once I went
and it's a known factor among the military officers. There was this dentist actually. So we used to have to visit regularly. So when we visit and we wait outside the dental office to check our clean and check our, so that when there are so many doctors, this particular doctor, when he opens the door and the puta in the කිව්ව ගමන් අපි ඔක්කොම දුවනවා. මොකද ඒ තරම් එයා ගැන තිබුණු reputation එක අපි ඔක්කොම බයයි. So I think most important thing is your reputation as a doctor among the patient. Actually that Sri Lanka has been largely spared in the COVID pandemic is due to primarily to decisive early action taken by multiple arms of the government and the truly outstanding effort of the health personnel. The spread of the virus could not be contained in several developed nations. These achievements are why Sri Lanka's success in dealing with the COVID-19 pandemic has been justly commended by international institutions, including the World Health Organization and UNICEF, as well as many foreign nations, international commentators and individuals. While there is certainly a need to further strengthen the state healthcare system, I believe it is time that we encourage greater use of the facilities we have within this system. Had we been in a situation where healthcare was a subject completely devolved to the provincial councils, the efficacy of Sri Lanka's response to the pandemic may have been quite different. The mandate given to the government by the people at the parliamentary election just a month ago makes it very clear that the Sri Lankan public is hungry for development and tired of excuses. I am determined to work towards creating a healthy nation during my tenure as president of this country. ලෝකයේ කොවිඩ් වසංගතයේ කේන්ද්‍රස්ථානය බවට ඉන්දියාව පත්වීම හේතුවෙන් මෙරට ජනතාව සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද අනුගමනය කිරීම අනිවාර්යෙන්ම කළ යුතු බව වසංගත රෝග වෛද්‍ය සුදත් සමරවීර මහතා පවසනවා. මේ අතර එක් දිනක් තුළ ලොව වැඩිම කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාව ඊයේද වාර්තා වූයේ ඉන්දියාවෙන්. ඉන්දියාවේ කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාව ශීඝ්‍රයෙන් ඉහළ යද්දී මෙරට ජනතාව මේ වන විට කොවිඩ් ආරක්ෂිත ක්‍රමවේද අතහැර දමා තිබෙනවා. මේ දර්ශනවලින් එය මනාව පැහැදිලි වනවා. ඇතම් රාජ්‍ය ආයතන පවත්වාගෙන ගිය කොවිඩ් ආරක්ෂිත පියවර දැන් දක්නට ලැබෙන්නේ නැහැ. දෑත් සේදීම මූලික සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයක් වුවත් ඇතම් ස්ථානවල ජල කරාම ප්‍රදර්ශනයට පමණක් සීමා වෙලා. මේ කොවිඩ්-19න් අපි මිදෙනකොට මේ ආයතනවල අපි ජල කරාම හයි කළා, සබන් තිබ්බා අත හොදන්න. දැන් ඒ තත්ත්වය අමතක වෙලා ගිහින් තියෙනවා. සමහර තැන්වල ජල කරාම වල වතුර නැහැ, සබන් නැහැ අත හොදගන්න. අපේ මග හැකුණු කොවිඩ්-19 රෝගියෙක් හෝ රෝගීන් පොකක් කොහේ හරි හිටියොත් ඒ තුලින් මේ රෝගය සමාජගත වීමට ඉඩ තියෙනවා. එසේ සමාජගත වුණොත් අපි අද වෙනත් රටවල් වල අත්දකින්න ඛේද වාචකය අපේ රටෙත් අත්දකින්න ඉඩ තියෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් අපේ ඉතාමත්ම අසල්වාසී රටවන ඉන්දියාවේ අද වන විට COVID-19 රෝගී ඉතාමත්ම ශීඝ්‍රයෙන් රෝගය ව්‍යාප්ත වෙනවා වගේම විශාල මරණ ගණනක් සිදු වෙනවා. අපේ අසල්වාසී රට COVID-19 රෝගය වගේ තියෙනකොට ලංකාව කොයි විදිහටවත් ආරක්ෂාකාරී නැහැ. ඒට හොඳම උදාහරණ තමයි ඕස්ට්‍රේලියාව, නවසීලන්තය වගේ මේ රෝගය හොඳින් පාලනය කරපු රටවල් වල නැවත වතාවක් ඒ රෝගය පැතිරීම නිසා ප්‍රදේශ වසා දැමීම, අධිර නීතිය පැනවීම, කාර්යාල වසා දැමීම වගේ කටයුතු කරන්න සිද්ධ වෙලා තියෙනවා. මෙරටින් අද දිනේදී නවාසාදිතයන් තිදෙනෙකු හඳුනා ගැනුණු අතර ඔවුන් සියලු දෙනා විදේශයන්හි සිට පැමිණි පුද්ගලයන්. ඒ අනුව බහරේන්, කටාර් සහ ඉන්දියාවෙන් රටවල සිට පැමිණි තිදෙනෙකු ඒ අතර වනවා. රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව සඳහන් කළේ ඔවුන් සියලු දෙනා නිරෝධායනයට ලක්වෙමින් සිටි පුද්ගලයන් බවයි. ඒ සමග මෙරට සමස්ත COVID-19 ආසාදිතයන් සංඛ්‍යාව 3118ක් දක්වා ඉහළ ගියා. කෙසේ වෙතත් වෛරසය ආසාදිතව සිටි පුද්ගලයන් 2918ක් පූර්ණ සුවය ලබා තිබෙනවා. තවමත් රෝහල්ගත ප්‍රතිකාර ලබන්නේ 188 දෙනෙකු පමණයි. සංවිධානාත්මක අපරාධ කල්ලි නායකයෙකු වන කිසෙල්වත්ත දිනුකගේ සමීපතමයෙකු පොලිස් විශේෂ කාර්ය බලකායේ බුද්ධ කොට්ටාසේ විසින් එඬේරමුල්ල ප්‍රදේශයේදී අත්අඩංගුවටගෙන තිබෙනවා. පොලිසිය පැවසුවේ ඔහු සන්තකයේ තිබී මද්‍රව්‍ය ජාවාරමෙන් උපයාගත් රුපියල් මිලියන 183කට අධික මුදලක් සංසරණය වූ බැංකු ගිණුම් කිහිපයක්ද සොයාගත් බවයි. මේ අතර පානදුර ප්‍රදේශයේ මූලික කර ගනිමින් සිදු කෙරුණු මද්‍රව්‍ය ජාලයක් හඳුනාගෙන හිස් සමාජිකයන් සිව් දෙනෙකු අත්අඩංගුවට ගැනීමට පොලිසියට හැකි වී තිබෙනවා.
වලාන දූෂණ මර්දන ප්‍රහාරක ඒකකයේ අධ්‍යක්ෂ පොලිස් අධිකාරී හේමල් ප්‍රශාන්ත මහතාට ලැබුණු තොරතුරකට අනුව අදාළයම මෙම වැටලීම සිදු කර තිබෙනවා. පොලිසිය පැවසුවේ එහිදී පළමුව පානදුර මහානාම හන්දිය ප්‍රදේශයේදී පෙදරේරුකු හෙරොයින් මිලිග්‍රෑම් 60ක් සමග අත්අඩංගුවට ගත් බවයි. අනතුරුව ඔහුට හෙරොයින් අලෙවි කළ ත්‍රිරෝධරත රියදුරකු මහානාම මාවත ප්‍රදේශයේදී අත්අඩංගුවටගෙන තිබෙනවා. ත්‍රිරෝධරත රියදුරගෙන් සිදු කළ ප්‍රශ්න කිරීම්වලදී අනාවරණ වී ඇත්තේ වලාන ප්‍රදේශයේ තේ කඩයක් පවත්වාගෙන යන පුද්ගලයෙකු විසින් ඊසි කෑෂ් ක්‍රමය යටතේ මුදල් ලබාගෙන හෙරොයින් අලෙවි කරන බවයි. ඒ අනුව අදාළ තේ කඩය පවත්වාගෙන යන පුද්ගලයාගේ පානදුර කුරුප්පුමුල්ල ප්‍රදේශයේ පිහිටි නිවස වලාන දූෂණ මර්දන ප්‍රහාරක ඒකකයේ නිලධාරීන් විසින් පරීක්ෂා කර තිබෙනවා. පොලිසිය පැවසුවේ එහිදී හෙරොයින් ග්‍රෑම් 424ක් සොයාගත් බවයි. පසුව ඔහු සමග සම්බන්ධ වී මෙම ජාවාරම මෙහෙයවූ බවට සැක කරන තවත් අයෙක් හෙරොයින් ග්‍රෑම් 3කට අධික ප්‍රමාණයක් සමග එම ප්‍රදේශයේදීම අත්අඩංගුවටගෙන තිබෙනවා. මෙහිදී හෙරොයින් අලෙවියෙන් උපයාගත් බවට සැක කරන රුපියල් 31,000ක මුදලක්ද සොයාගෙන ඇති අතර පොලිසිය පැවසුවේ බන්ධනාගාරයේ සිටින රඳවෙකු විසින් මෙම හෙරොයින් ජාවාරම මෙහෙයවන බවට මූලික පරීක්ෂණවලදී අනාවරණ වී ඇති බවයි. ඔයාලට හෙරොයින් ගත්තම සල්ලි දෙන්නේ කොහොමද? කණුවක කියනවා කොතනද තියන්නේ? පාන්දුලාවට කොයි වගේ තැන් වලද තියන්නේ? මේ හෙරොයින් ටික ඔබට කවුද දුන්නේ? කනම්බරින් කියලා අපිට ඕනේ නැහැ. නමක් ඔයාට ඕන වෙලාවට කතා කරලා ගන්න බෑ. ඒ අපිට ගන්න නම්බර් වැඩ ගන්න නැහැ. සල්ලි තියන්නේ පාරද? ඔව්. සල්ලි තියලා ඔයා බලන් ඉන්නේ නැද්ද සල්ලි ගන්නවද? නෑ මම බලන් ඉන්නේ. ඇයි බලන් ඉන්නේ? නීතියට බයද නැත්නම් මේ ව්‍යාපාරම්කාරයට බයද? දෙපැත්තම තියෙනනේ. පොලිස් විශේෂකාර්ය බලකා බුද්ධි කොට්ටාශීර ලද තොරතුරකට අනුව ඊයේ එඬරමුල්ල ප්‍රදේශයේ සිදු කළ වැටලීමකදී හෙරොයින් ජාවාරම් සහ සංවිධානාත්මක අපරාධවලට සම්බන්ධ පුද්ගලයෙකු අත්අඩංගුවටගෙන තිබෙනවා. මෙලෙස අත්අඩංගුවටගෙන ඇත්තේ අපරාධකාරී නායකයෙකු වන දැනට විදේශගතව සිටින දිනුක මදුෂාන් නොහොත් කෙසෙල්වත්තේ දිනුකගේ සමීපතමෙකු වන 23 හැවිරිදි කෙසෙල්වත්තේ කසුන් නැමැති පුද්ගලයෙක්. ඔහු සන්තකයේ තිබී හෙරොයින් ග්‍රෑම් 5 මිලිග්‍රෑම් 680ක් සොයාගෙන ඇති අතර ලොරියක් චතුරපති 3ක් සහ තියුණු ආයුධ කිහිපයක් පොලිස් බහරයටගෙන තිබෙනවා. එසේම මද්‍රව්‍ය ජාවාරමින් උපයා ගන්නා ලද බවට සැක කරන රුපියල් මිලියන 183කට අධික මුදලක් ඔහුගේ ජංගම බැංකු ගිණුම් කිහිපයක සංසරණ වී ඇති බවටද අනාවරණ වී තිබෙනවා. මෙතර කඹුරුපිටිය පොලිසියට ලැබුණු තොරතුරක් මත ඊයේ සවස කඹුරුපිටිය විටියල ප්‍රදේශයේ නිවසක ගෙවත්තේ පොල්ගසක් යට තිබී T56 ගිනි අවි වලට යොදා ගන්නා මැගසිනයක් සමග උණ්ඩ 29ක් සොයාගෙන තිබෙනවා. අදාළ නිවෙස් හිමියා විසින් පොලිසියට මේ පිළිබඳව දැනුම් දී ඇති නමුත් ඔහුද මෙම ප්‍රදේශයේ නීති විරෝධී මත්පැන් ජාවාරම් ඇතුළු විවිධ චෝදනා යටතේ පොලිස් ස්ථාන කිහිපයකින් අත්අඩංගුවටගත් අයෙක් බවයි වාර්තා වන්නේ. මේ අතර කුලියාපිටිය මහේස්ත්‍රාත් අධිකරණයෙන් හෙරොයින් සම්බන්ධ නඩු 4කට අදාළව රක්ෂිත බන්ධනාගාරගත කර සිටි සැකකරුවන් සිව් දෙනෙක් ඊයේ සවස රඳවා තිබූ කුටියේ වහලේ ගලවා පැන ගොස් තිබෙනවා. කුලියාපිටිය රඳවු බන්ධනාගාරයේ රඳවා සිටියේදී පලා ගිය මෙම සැකකරුවන් සිව් දෙනා සෙවීමට පොලිස් කණ්ඩායම් කිහිපයක් යොදා ඇති අතර නගරේ පුරා මාර්ග බාධකද යොදා පරීක්ෂා කිරීම සිදු කරනු ලබනවා. විසිවන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පත ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට පටහැනි නම් එය අභියෝගයට ලක් කරමින් විපක්ෂයට ශ්‍රේෂ්ඨාධිකරණයට යා හැකි බව ආණ්ඩු පක්ෂය පවසනවා. ගැසට් නිවේදනයක් මගින් නිකුත් කළ විසිවන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පත සම්බන්ධයෙන් පක්ෂ විපක්ෂ දේශපාලකයන් පළ කළ අදහස් කිහිපයක් දැන් 60 ලක්ෂයක් කරන් ඡන්දෙන් බලයගත් ජනාධිපතිතුමාට පොලිස්පතිපාස් කරන්න බෑ. එහෙම රටක් දුවන්න පුළුවන්. ත්‍රිවර්ණ කොමිසමේ නියෝජිතෙක් උසාවිය යනවා ඡන්ද තියන්න එපයි කියලා. ස්වාධීන කොමිසම් සභාවට පත් කරේ කවුද? රනිල් වික්‍රමසිංහගේ ගෝලයා සම්බන්ධනි ගෝලයා පත් කරේ. ඒක කොහොමද ස්වාධීන වෙන්නේ? NGO කාර්යම පත් කරා. දැන් අපි ඒක ගැසට් කරලා තියෙනවා විපක්ෂයට ඕන නම් ශ්‍රේෂ්ඨාධිකරණ ගිහිල්ලා ඒකට අභියෝග කරන්න පුළුවන්. දැන් මට හිතෙනවා ඒ 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනය අකුරලා 20ට යනවට වඩා හොඳයි 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනය නිෂේධ කරනු ලැබේ නැවත 18 වෙනි ව්‍යවස්ථා සංශෝධනය බලාත්මක කරනු ලැබේ කියලා බොහොම කෙටි සංශෝධනයක් ඉදිරිපත් කරා. මේක 18ම තමයි වෙනසක් නැහැ. තනි පුද්ගලයෙක් අතට බලය සංකේන්ද්‍රණය වෙන විදිහට තමයි සිවන ව්‍යවස්ථා සංශෝධනය ගෙනල්ලා තියෙන්නේ. මේ විදිහට ගත්තට පස්සේ පාර්ලිමේන්තු මැතිවරණ තියලා පාර්ලිමේන්තු හදාගෙන කැබිනට් මණ්ඩල නම් කරලා ඒවා මුකුත් නොකර එහෙනම් ඉතින් ඇත්තටම තියෙන අපි ජනාධිපති කෙනෙක් පත් කරගෙන රට පාලනය කරගෙන ගියා නම් හරි. අපිට බහුතරය දීලා තින්නේ 19 සංශෝධනය කරන්න. බලය ඉල්ලුවේ ඒකට ජනතාවගේ ජනවරම අනුවයි ජනාධිපතිතුමත් ආණ්ඩුවත් කටයුතු කරන්න. විධායක ජනාධිපති ක්‍රමයේ ඇති කළ එක්සත් ජාතික පක්ෂ දැන් තියෙන්නේ ජයවර්ධන මහත්තයාට ලාම්පුවක් තියලා සාදු සාදු කියලා ආපහු ඒක සම්මත කරගත්තා. මහින්ද රාජපක්ෂ
අගමැතිවරයාගේ බලයක් ජනාධිපතිවරයා තුළට ලබා ගැනීම පිළිබඳව අපි රටේ පුරවැසියාගෙන් සැප දහනවා වගේම මහින්ද රාජපක්ෂ අගමැතිතුමාගෙමුත් මේ අවස්ථාවක් කරගන්නවා සැපද කියලා අහන්න. මේක ඉතාමත් ප්‍රජාතන්ත්‍රවාදී අධිකරණයට යෑමේ හැකියාව තියෙනවා. පාර්ලිමේන්තුවේ සංශෝධන ඉදිරිපත් කරන්න පුළුවන්. මේක මේ ෂණිකව කරන කටයුත්තක් සම්පූර්ණ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් අලුතෙන් සකස් කිරීම ඉදිරියේදී සිද්ධ වෙනවා. අපේ රටේ ද්විත්ව පුරවැසියෙක් වෙන්නත් පුළුවන් ද්විත්ව පුරවැසියට ඡන්දය දාන්නත් පුළුවන්. ඡන්දය දාන්න පුළුවන් නම් ඒ මිනිහට එමිනේ ඡන්දය ඉල්ලුවම කො වෙන්නේ. ඒක හරියට කසාද බඳින්න පුළුවන් ළමයි හදන්න බෑ කියන එක වැඩක්. යම් යම් දේවල් වෙනස් කළ හැකි. ඉතින් ඒවා පිළිබඳව සාකච්ඡා කරන්න ඕනේ. අපිට ඕමනා නම් අපි ඒ පිළිබඳව සංශෝධන ඉදිරිපත් කරනවා. මොකද දැඩි විරෝධතාවයක් නෑ වගේ පේන්නේ. විරෝධතාවයක් කියලා නෑ. නමුත් තවත් සාකච්ඡා කරන්න ඕනේ. අර අපි කියනවානේ බල්ලෝ බුරනවා තබලම යනවා කියලා. ඉතින් ඒ වගේ තමයි. තුනෙන් දෙකක් කිල්ලුවේ 19 ආපු ගමන් හැකියක්මනීමවත් කරනවා කියලා මම හිතන්නේ ඒකේ අඩුපාඩු තියෙනවා නම් යම් දෙයක් සාකච්ඡාවට ගැනෙනවා පාර්ලිමේන්තුවේ. වාද විවාද කරන්න පුළුවන්. අපි සීමා කරන්නේ නැහැ වාද විවාදවල. අද පස්වරුව වන විට නිව් ඩයමන්ඩ් නෞකාවේ ගින්න සැලකිය යුතු ප්‍රමාණයකින් නිවා දැමීමට හැකියාව ලැබී තිබෙනවා. මේ එහි නවතම දර්ශන. හිටපු අමාත්‍ය මංගල සමරවීර මහතා ඇතුළු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් තිදෙනෙකුට එළඹෙන 16 වෙනිදා දේශපාලන පරිගැනීම් පිළිබඳ සොයා බලන ජනාධිපති කොමිසම හමුවේ පෙනී සිටින්නයි ඊයේ නොතිසි නිකුත් කෙරුණා. ඒ රාජ්‍ය බුද්ධි අධ්‍යක්ෂ මණ්ඩලයේ කර්නල් ශම්මි කුමාරරත්න මහතා කොමිසමට මීට පෙර ඉදිරිපත් කළ පැමිණිල්ලකට අදාළවයි. මේ අතර හිටපු රාජ්‍ය අමාත්‍ය විජයකලා මහේශ්වරන්ටද කොමිසම හමුවේ පෙනී සිටීමට අද නොතිසි නිකුත් කෙරුණා. හිටපු රාජ්‍ය අමාත්‍ය විජයකලා මහේශ්වරන් සහ 2015 වසරේ පැවති මහමැතිවරණයට යාපනය දිස්ත්‍රික්කයෙන් එක්සත් ජාතික පක්ෂයේ තරඟවැදී කුමරන් සර්වනාදන් යන අයට ලබන 17 වනදා දේශපාලන පරිගැනීම් පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසම හමුවේ පෙනී සිටින ලෙස අද සිතාසි නිකුත් කෙරුණා. ඒ ජනාධිපති කොමිසම හමුවේ චුන්නාකම් පොලිස් ස්ථානයට අනුයුක්තව සේවය කළ පොලිස් කොස්තාපල් ඥානලිංගම් මයුරන් මහතා අද කොමිසම හමුවේ ලබා දුන් ප්‍රකාශයකට අනුවයි. විද්‍යාධාරිය සමූහ ලෙස දූෂණය කර ඝාතනයට ලක් කිරීමේ සිද්ධියේ ප්‍රධාන සැකකරු වූ මහාලිංගම් ශශි කුමාර් හෙවත් ස්විස් කුමාර් නැමැත්තා මුදා ගැනීම සඳහා විජයකලා මහේශ්වරන් මහත්මිය ඍජුව මැදිහත් වූ බව ඥානලිංගම් මහතා මෙහිදී ප්‍රකාශ කළා. 2015 මහමැතිවරණ ප්‍රචාරණ කාල සීමාවේදී යාපනයේ පැවති එක්සත් ජාතික පක්ෂ ප්‍රචාර කරලයකදී හිටපු අගමැති රනිල් වික්‍රමසිංහ විජයකලා මහේශ්වරන් මෙන්ම අපේක්ෂකයෙකු ලෙස තර්ක කර කුමරන් සර්වනාදන්ගේ රුව සහිත ඊළම් රාජ් සහිත පෝස්ටර් ප්‍රදර්ශනය කර තිබූ අතර ඒ ගලවා ඉවත් කිරීමට පොලිස් ස්ථානාධිපති චින්තක බණ්ඩාර මහතා කටයුතු කළ බව සාක්ෂිකරු කොමිසම හමුවේ ප්‍රකාශ කළා. කුමරන් සර්වනාදන් එම මැතිවරණයේදී පරාජය වීමට හේතුව අදාළ පෝස්ටරය ගලවා ඉවත් කිරීම බව පවසමින් සර්වනාදන් විජයකලා මහේශ්වරන් සමග එක්ව යාපනයේ පොලිස් ස්ථානාධිපති චින්තක බණ්ඩාරව දැඩි ලෙස විවේචනය කළ බවද ඥානලිංගම් මයුරන් මහතා කොමිසම හමුවේ අනාවරණ කළා. සාක්ෂිකරු වැඩිදුරටත් කොමිසම හමුවේ සාක්ෂි ලබා දීමින් සඳහන් කළේ මෙම සියලු සිදුවීම් හිටපු අමාත්‍ය විජයකලාගේ බලපෑම් මත පොලිස් පරීක්ෂක නිශාන්ත සිල්වා විසින් සිදු කළ බවයි. ශ්‍රී ලංකා රේගුව විසින් රාජ්‍ය සන්තක කළ රුපියල් 1 කෝටි 40 ලක්ෂයකට අධික වටිනාකමකින් යුත් තඹ කම්බි අස්ථානගත වීමක් පිළිබඳව අද දරන උකුස්සාට තොරතුරු අනාවරණ වුණා. මෙරටට තඹගෙන් වන ප්‍රමුඛ පෙළේ ආයතනයක් වන ඒෂියා මෙටල් පෞද්ගලික සමාගම විසින් 2013 දී එක්සත් අරාබි එමිරාජ්‍යයෙන් තඹදගර 8ක් බැගින් අඩංගු බහලුම් 2ක් ආනයනය කර තිබුණා. කෙසේ වෙතත් රේගුව එම බහලුම් රඳවා ගත්තේ අදාළ සමාගම තීප් නමැති රෙගුලාසිය උල්ලංඝනය කර ඇති බවට පවසමින් අදාළ භාණ්ඩ ආනයනයේදී කිසිදු රෙගුලාසියක් උල්ලංඝනය කර නැති බවට දන්නා සමාගම රුපියල් කෝටි 3කට වැඩි වටිනාකමකින් යුත් තඹදගර සහිත බහලුම් නිදහස් කර ගැනීමට එම කාලය තුලදී දැඩි උත්සාහයක් දරුවා. මෙතන කරුණු මගෙන් අල්ලසක් ඉල්ලුවා. එතකොට ඊටපු ඉන්ක්වයරිං ඔෆිසර් කියනවා මේක අල්ලපු ප්‍රොඩියුසිං ඔෆිසර් he is agreeable for a inside settlement and for outside settlement. Inside settlement එක කියන්නේ ඔබතුමා කෝටි මෙච්චරක් රජයට ගෙවන්න ඉතුරු කෝටි ගාණක් අල්ලසක් දෙන්න. ඒක තමයි inside settlement outside settlement කියලා කියන්නේ. ඒක මම වීඩියෝ කරගෙන තිනවා. I had offer Samantha and I say I'm also taking so much. That's all. So you must tell me the figure also that I get this.
some of the needs. Then out of that, how much is the official penalty, how much unofficial? All that to tell that you case cannot be dropped. Sir, Asia Metal Salat is agreeable for an outside settlement, including the inside settlement. Both. Okay. රේගුව විසින් ගත් ක්‍රියාමාර්ගයෙන් තම ව්‍යාපාරික කටයුතු පවත්වාගෙන යාමට නොහැකිවීම තුළ ඔවුන් අවසානයේ නීතිය පිහිට පතනවා. මෙතන ප්‍රධානම කාරණේ දැන් මේ රාජසන්තක කරපු බඩුවලට මම උසාවියේ නඩුවක් දාලා තිනවා. එහෙමනම් මේ බඩු අනිවාර්යෙන් රේගු නිලධාරීන් ගාව තියෙන්න ඕනි. කෙසේ වෙතත් වසර 3කට පසුව ඉන් එක් බහලුමක් රේගුව නිදහස් කරන්නේ අදාළ සමාගම තීප් රෙගුලාසි සහ කිසිම වරායි නීතියක් උල්ලංඝනය කර නැති බවට පවසමේ. නමුත් ඒ ඉන්ක්වයරිදී මං දැනගත්තා මගේ කන්සයින්මන්ට් දෙකක් මේගොල්ලන් රඳවා ගත්තට ඒකේ කොයිල් 4ක් අඩු කරලා තමයි මේගොල්ලන් ඔය ප්‍රොඩක්ෂන් එකේ දාලා තිබ්බේ. අනෙක් බහලුම නිදහස් කර ගැනීම සඳහා තඹදඟර ගෙන වූ සමාගම තොරතුරු දැනගැනීමේ පනත යටතේ පසුගිය ජුනි මාසයේදී කරුණු විමසා තිබුණා. ඊට පිළිතුරු දුන් රේගුවේ තොරතුරු නිලධාරියා පවසන්නේ බහලුම තිබූ තඹදඟර 8න් දැනට රේගු සතුව පවතින්නේ නගර 4ක් පමණක් බවයි. ඉම්පෝට් කරපු බඩු මේගොල්ලන් රාජසන්තක කරලා දැන් මේගොල්ලන් ගාව ඒ බඩු ටික නැහැ. එතකොට මෙතන වැරදිකාරයා කවුද? රාජසන්තක කරන ලද කෝටි ගණන් වටිනා රේගු බහරේ පවතින භාණ්ඩ මෙලෙස අස්ථානගත වන්නේ කෙසේද? ව්‍යාපාරිකයින් අපහසුතාවයට පත් කරන මෙවැනි දේ පිළිබඳ දැන්වත් සොයා බැලීම රේගු ප්‍රධානීන්ගේ වගකීමක් නොවන්නේද? ශ්‍රී ලංකා රේගුව මගින් පවත්වාගෙන යන බහලුමකට ඇතුළු වී ප්‍රතිඅපනයනය සඳහා රඳවා තිබූ කහ කැබිලි කිලෝග්‍රෑම් 18180ක් සොරකම් කිරීමට සම්බන්ධ සැකකරුවන් 9 දෙනෙකු රුපියල් කෝටි 4.5කට ආසන්න මුදලක්ද සමගින් අත්අඩංගුවටගෙන තිබෙනවා. මෙම සැකකරුවන් ඊයේ දින කොළඹ මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව ලබන 18 වෙනිදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කර තිබෙනවා. මොරවක ඇටකාල ප්‍රදේශයේ පොලිස් නිලධාරීන් සහ ප්‍රදේශවාසීන් අතර ගැටුමක් ඇති වී තිබෙනවා. ඒ 119 හදිසි ඇමතුම් අංකයට ලබා දුන් දුරකථන ඇමතුමට අනුව රාජකාරියක් කිරීම සඳහා පොලිස් නිලධාරීන් දෙදෙනෙකු නිවසකට පැමිණීමත් සමග එහි සිටි වැඩිහිටියෙකු හදිසි හෘදයාබාධයකින් මිය යාම හේතුවෙන් ප්‍රදේශවාසීන් චෝදනා කරන්නේ ආරවුලක් විසඳීමට පැමිණි පොලිස් නිලධාරීන් දෙදෙනෙකු බීමත්ව සිටීම හේතුවෙන් අසනීපව සිටි වැඩිහිටි පුද්ගලයා රෝහල්ගත කර ගැනීමට නොහැකි වූ බවයි. පැහැදිලිව හැන්දෑවට සෙට් වෙලා බොනෝ. අන්න බං අහවල් තැනට ඵලයන් කියලා ඒ අයින්සගේ අල්ලගන්න. වාහන කුලියටගෙන ඒවා යළි හිමිකරු ඉල්ලන අවස්ථාවේදී කප්පම් ඉල්ලන ජාවාරම්කරුවන් පිරිසක් අතරගොඩ ගැනීමට යාමේදී සැකකරුවන් පලායන දර්ශන CCTV කැමරාවක මෙලෙස සටහන්ව තිබුණා. අදාළ සැකකරුවන් මෙම ජාවාරම සිදු කර ඇත්තේ Facebook සමාජ ජාල මාධ්‍ය හරහායි. පොළොන්නරුව දිවුලාන ප්‍රදේශයේ මඩේ එරී සිටි අලු පැටවකු ප්‍රදේශවාසීන් විසින් මහත් පරිශ්‍රමයක් දරා මෙලෙස ගොඩගනු ලැබුවා. එසමගින් අපගේ ප්‍රධාන පුවත් විකාශය නිමාවට පත්වෙනවා. සුබ රාත්‍රියක්.